ඉතින් ඔයාට ChatGPT, Claude ගැන සල්ලි නැත්තම් ඔයාට යූස් කරන්න පුළුවන් ෆ්‍රී AI එකක්. ෆ්‍රී LLM එකක් ගැන තමයි අද මම ඔයාට කියා දෙන්න යන්නේ. ඉතින් ඇත්තටම ChatGPT and Claude වලින් කරගන්න වැඩ ටිකම ඔයාට මේ ෆ්‍රී LLM එක එහෙම නැත්තම් AI එක යූස් කරලා කරගන්න පුළුවන්. අපි දැන් ගිහින් බලමු මොකක්ද ඒ කියලා. ඉතින් මේ AI එකේ නම Work Buddy. මේක Chinese model එකක්. ඉතින් මේක ෆ්‍රී යූස් කරන්න නම් ඔයා අනිවාර්යයෙන්ම මේක ඔයාගේ ලැප්ටොප් එකට එහෙම නැත්තම් ඩිවයිස් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඔයා ඩවුන්ලෝඩ් කරලා ඉවර වෙලා මෙන්න මෙතන තියෙනවා මොඩල් සෙලෙක්ට් කරන්න. මෙතනින් HY3 කියන මොඩල් එක තමයි දැන් ෆ්‍රී වෙලා තියෙන්නේ. ඉතින් ඒක චූස් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේක ෆ්‍රී යූස් කරන්න පුළුවන්. ඉතින් මේක ChatGPT වගේමයි. ඔයාලට පුළුවන් ඔයාගේ ෆයිල්ස් අප්ලෝඩ් කරන්න, ඒ වගේම මෝඩ් එක චූස් කරන්න, ඒ වගේම ස්කිල්ස් ඇඩ් කරන්න, කනෙක්ටර්ස් ඇඩ් කරන්න. ඉතින් ඒ විදිහට ඔයාට ඕන හැම වැඩක්ම මේකේ කරගන්න පුළුවන්. ඉතින් ලෙෆ්ට් සයිඩ් එකේ තියෙනවා අපිට ස්කිල් ඇන්ඩ් කනෙක්ටර්ස් හදාගන්න විදිය, ඒ වගේම ප්‍රොසෙස් ඔටෝමේට් කරගන්න විදිය, ඒ සේරම තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක try කරලා බලන්න. මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඉතින් මම ඊයේ කිව්වා වගේ ඔයාට පුළුවන් මාත් එක්ක එකතු වෙලා දවස් 30ක් AI ඉගෙන ගන්න. ඉතින් ඒ කෝස් එක මම මගේ සෙකන්ඩ් බැච් එක මම ස්ටාර්ට් කරන්න ඉන්නේ සැප්තැම්බර් 5 වෙනිදා. ඉතින් ඒකට ඔයාට ජොයින් වෙන්න ඕන නම්, ඒකේ විස්තර දැනගන්න ඕන නම්, ඔයාට පුළුවන් මේ වීඩියෝ එක යටින් කෝස් කියලා කමෙන්ට් එකක් දාන්න. එතකොට මම ඒකට ඕන සේරම විස්තර ටික ඔයාට රිප්ලයි බැක් කරන්නම්.